අපේ අලුත්ම ලොන්ඩ්‍රි එක මාලබේ ස්ලිට් කැම්පස් එක ඉස්සරහ ඕපන් කරා. මේ ලොන්ඩ්‍රි එකට ඉන්වෙස්ට් කරේ මිස් අමාලි සහ එයාගේ අම්මා. ඔයත් ලොන්ඩ්‍රි එකක් කරන්න ආසාවෙන් ඉන්න කෙනෙක් නම් තමන්ගේ බිස්නස් එකක් විදියට මිස් අමාලි ශ්‍රීකාන්ත එකට ඇවිල්ලා ලොන්ඩ්‍රි එකක් කරන විදිය හොඳින් ට්‍රේනින් වෙච්ච විදිය සහ ඒ කියන්නේ එයාගේ කමෙන්ට් එක දැන් බලන්න. ඒත් එක්ක මේ වීඩියෝ එක ඉවර වෙනකම් බැලුවොත් ඔයාට හොඳ අයිඩියා එකක් එනවා කොහොමද තමන්ගේ බිස්නස් එකක් විදියට අලුත්ම අලුත් ලොන්ඩ්‍රි එකක් ශ්‍රීකාන්තයත් එක්ක ජොයින් වෙලා පටන් ගන්න කියලා. මුලින්ම ඔයා ලොන්ඩ්‍රි එකක් කරන්න ආසාවෙන් ඉන්නවා නම් ඔයා එන්න ඕන ශ්‍රීකාන්ත එකට ඇවිල්ලා පැය දෙකක අපේ තියෙන ෆ්‍රී කන්සල්ටේෂන් එකක්. ඒකෙදි අපි ඔයාලට කියලා දෙනවා ඔයාලා ලොන්ඩ්‍රි එකක් කියන්නේ මොකද්ද, ලොන්ඩ්‍රි එකට කොහොමද අවශ්‍ය වෙන මැෂින්ස් මොනවද, කෙමිකල් වර්ග මොනවද, ලොන්ඩ්‍රි එක ප්‍රොෆිට් ඇන්ඩ් ලොස් ෂීට්ස් එක අධික ආදායම උපයන විදිහ වගේම අවසානයේදී ලොන්ඩ්‍රි ලොස් වෙන්න පුළුවන් අවස්ථා තියෙනවා. අපි හොඳින් දැනුවත් කරනවා ලොන්ඩ්‍රි එක පටන් ගන්න කලින්. ඒත් එක්කම සබ්ජෙක්ට්ස් 16ක් යටතේ ඔයාලා මේ විදිහට සුපර් ට්‍රේනින් එකක් ශ්‍රීකාන්ත එකෙන් දෙනවා. එතකොට ඔයාලා ලොන්ඩ්‍රි ගැන කිසිම දෙයක් දැනගන්න ඕනේ නැහැ. කරන විදිහ ගැන සම්පූර්ණයෙන්ම 100%ක් ඔයාට උගන්වනවා කොහොමද තමන්ගේ බිස්නස් එක විදිහට තනියෙන් ලොන්ඩ්‍රි එකක් කරගෙන යන්නේ කියලා. ඒකෙන් පස්සේ ඔයාට පුළුවන් සිටි එකේ ලස්සන ලොන්ඩ්‍රි එකක් මේ වගේ ඕපන් කරන්න. සමහර ගහලා බලන්න කමෙන්ට් එක ට්‍රේනින් එක ගැන. අලුත්ම ලොන්ඩ්‍රි එක ඕපන් කරා මාලබේදී, මාලබේ ස්ට්‍රීට් කැම්පස් එක ඉස්සරහා මේ ලොන්ඩ්‍රි එක තියෙන්නේ. මේ ලොන්ඩ්‍රි එකට ඉන්වෙස්ට් කරේ මිස් අමාලි සහ අමාලිගේ අම්මා, අම්මත් එක්ක එකතු වෙලා කරන ලොන්ඩ්‍රි එකක්. ඉතින් මිස් අමාලි කොහොමද අපේ ට්‍රේනින් එක සහ අද මොකද හිතෙන්නේ ලොන්ඩ්‍රි එක ඕපනින් එක ගැන? ඔව්, අද අපිට ගොඩක් සතුටුයි. වත්සලා මිස් අපිට හොඳට උගන්වුවා මැෂින්. මේ මිස්ටර් උපුල් නේද? එයාත් අපිට අයනින් පැත්ත හොඳින් ඉගැන්නුවා. ඔයාලා ලොන්ඩ්‍රි එක ගැන කිසිම දෙයක් නොදැන ආවේ නේද? නොදැන ආවේ, ඔව්. අපිට ඒ අත්දැකීම ලැබුණා. ඒ කියන්නේ ප්‍රැක්ටිකලි ඒ අත්දැකීම අපිට ලැබුණා. ඉතින් මේ ඒ වගේම බිස්නස් එකක් කොහොමද රන් කරන්න කියන දේවල් අපිට මේ සර් ඉගැන්නුවා. ඉතින් බොහොම ස්තුතියි. තනියෙන් දැන් කරන් යන්න හොඳටම කොන්ෆිඩන්ට් තියනවා නේ. ඉතින් ගොඩක් හොඳයි ලස්සන ලොන්ඩ්‍රි එකක් මේක. මොකද මේක ටිකක් විශේෂිත අර ගෙදරක්ම අරගෙන පදිංචි වෙනවත් එක්කම ලොන්ඩ්‍රි එකත් සයිඩ් එකකින් පටන් ගත්තේ නේ. රයිට් අමාලි මිස්, අපි ඉදිරියේදී සර්විස් වලදී හම්බෙමු. අපි විශ් කරනවා කියලා ලොන්ඩ්‍රි එක සාර්ථක වෙන්න කියලා. Thank you. තවත් ලේට් වෙන්න එපා, පටන් ගන්න ඔයාගේ බිස්නස් එකක් විදිහට ලොන්ඩ්‍රි එකක් එන්න මේ වගේ හොඳින් ට්‍රේනින් වෙන්න. ඒකාන්ත ග්‍රුප් ට්‍රේනින් සෙන්ටර් එක ලෝකේ එකම ලොන්ඩ්‍රි ට්‍රේනින් සෙන්ටර් එක. ඔඩියෝ ප්‍රැක්ටිකල් තියරි මේ ජස්ට් තුනෙන්ම ට්‍රේන් කරනවා කොහොමද ලොන්ඩ්‍රි එකක් පටන් ගන්න ඕනේ කියලා. අනිවාර්යයෙන්ම අපේ ෆ්‍රී කන්සල්ටේෂන් එකට එන්න බොරලැස්ගමුව ශ්‍රීකාන්ත ග්‍රුප් යාඩ් එකට. කිසිම ඇපොයින්ට්මන්ට් එකක් ගන්න අවශ්‍ය නෑ. හැමදාම උදේ 9 ඉඳලා හවස 7 වෙනකන් ඕපන් කරලා තියෙනවා. ඔයාලට පහසු ඕනම වෙලාවක එන්න.